ආයිබෝන් කියලා ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා ICT ගුරුවරයා YouTube නාලිකාවට විශ්වය අතමුලක් කරගන්නට තොරතුරු හා සංවේදන තාක්ෂණය අත්‍යවශ්‍ය කාරණාවක් බව ඔබ මම දන්නා කාරණාවක්. අපොස සාමාන්‍ය පෙළ ICT ප්‍රශ්න පත්‍රයේ Excel ආශ්‍රයෙන් අනිවාර්යම ප්‍රශ්නයක් එනවා. ඉතින් මේ ප්‍රශ්නයට ලකුණු 10ම ගන්න පුළුවන් හරිම ලේසි. ඉතින් දුවේ පුතේ මේ ප්‍රශ්නය ඔබ අතාරින්න එපා. මොකද ඊටමත් පහසුවෙන් මේ ලකුණු 10ම අපට ලබා ගන්න පුළුවන්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මෙතෙක් විභාගවලදී ඇවිත් තියෙන ප්‍රශ්න Excel ප්‍රශ්නය ඔබත් එක්ක සාකච්ඡා කරන්න. ඉතින් අද මම ඔබට කියලා දෙනවා 2016 ප්‍රශ්න පත්‍රයේ තියෙන Excel ප්‍රශ්නය කොහොමද ඇවිත් තියෙන්නේ, අපි ඒකට උත්තර ලියන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් හරිම ලේසි මේකට ලකුණු ගන්න. ඒ නිසා ඔබට නැවත වතාවක් මතක් කරනවා Excel ප්‍රශ්නය අතහරින්න එපා. ඉතින් ඔබට පුළුවන් වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා ඔබේ ගැටලු ඉදිරිපත් කරන්න මම WhatsApp group එකක් හදලා තිනවා. පහත description එකේ ඒක ඔබට join වෙන්න පුළුවන්. ඔබට තියෙන ගැටලු, ඔබට තියෙන ප්‍රශ්න ඉදිරිපත් කරන්න ඔබට මම පිළිතුරු ලබා දෙනවා මේ group එක හරහා. එහෙනම් අපි බලමු 2016 අපොත් සාමාන්‍ය පෙළ ICT ප්‍රශ්න පත්‍රයේ Excel ආශ්‍රයෙන් අහලා තියෙන ප්‍රශ්නේ කොහොමද අහලා තියෙන්නේ කියලා අපි බලමු වීඩියෝ එකට ගිහින්. ඔබට මේ ආකාරයෙන් තමයි ප්‍රශ්නයක් අහන්නේ. ඔබට Excel sheet එකකින් ගත්ත ස්ක්‍රීන්ෂොට් එකක් මේ විදිහට ලබා දෙනවා. ඒ ඇසුරින් තමයි ඔබට ප්‍රශ්නයක් යොමු කරන්නේ. ඉතින් මේ ප්‍රශ්නේ තියෙනවා පහත දැක්වෙන්නේ පැතුරුම්පත් ඛණ්ඩයකින් ඛණ්ඩයෙන් 2015 වසරේ සඳහා මාසික තේ මිල ගණන් වල ව්‍යාප්තිය දැක්වෙන chart එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා පහත දැක්වෙන ප්‍රශ්නවලට පිළිතුරු සැපයීම සඳහා පහත් ඉහත පැතුරුම්පත් ඛණ්ඩය උපයෝගී කරගන්න. 2015 වර්ෂයේ සඳහා තේ මිල ගණන් වල සාමාන්‍ය අගය ගණනය කර දැක්වීම සඳහා මෙතන තියෙනවා function 1 cell 1 cell 2 ආකාරයේ සූත්‍රයක් B16 කෝෂයේ ලියනු ලැබේ. එහි function 1 cell 1 සහ cell 2 වලට අදාළ පද ලියා දක්වන්න. ඒ කියන්නේ මිල ගණන් වල සාමාන්‍ය අගය මෙන්න මෙතනට ගන්න කියලා කියන්නේ B16 ගන්නවා. මේ තියෙන්නේ B16 කියලා කියන්නේ මෙන්න මෙතනට 2015 වර්ෂයට අදාළ මිල ගණන් වල සාමාන්‍ය අගය තමයි මෙතනට ඔබට ගන්න කියලා කියන්නේ මේ B16 කියන කෝෂයට. ඉතින් ඔබ මෙතනට ආවට පස්සේ ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ. මෙතන 2014 දෙසැම්බර් මාසයේ මිල ගණනුත් තියෙනවා. ඉතින් ඔබට ගන්න කියලා කියන්නේ 2015 කියන්නේ මෙන්න මෙතන සිට මෙතනට මේ තියෙන මිල ගණන් වල ඒ කියන්නේ B4 සිට B15 දක්වා කෝෂවල තියෙන මිල ගණන් වල සාමාන්‍ය අගය තමයි ඔබ මෙතනට ගන්න කියලා කියන්නේ. ඉතින් ඔබ දන්නවා සාමාන්‍ය අගය ගණනය කිරීමේදී අපි භාවිත කරනවා average කියන ෆන්ක්ෂන් එක. ඉතින් මෙතනට අපි ගත්තොත් සමානයි මෙන්න මේ විදිහට ඔබට ගන්න පුළුවන් average B4 කියන්නේ මෙන්න මේ කෝෂයේ සිට B15 කෝෂය දක්වා B15 කෝෂය දක්වා average එක ඔබට ගණනය කරන්න මේ විදිහට පිළිතුර විදිහට ඔබට ලියන්න පුළුවන්. average කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා ඔබට මේ විදිහට ගන්න පුළුවන්. ඔබ මේ විදිහට ඔබ මේ සමීකරණ ලියනකොට ඔබ සැලකිලිමත් විය යුතු වෙනවා. මේ සමාන ලකුණ මුලට අනිවාර්යයෙන්ම තිබිය යුතු වෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන මේ ඩොට් දෙකක් ඔබ ලියනකොට ගොඩක් ළමයි මේ ඩොට් දෙක ලියන්නේ නැහැ. එහෙම වුණොත් පිළිතුර වැරදි. ඒ නිසා අනිවාර්යයෙන්ම ඩොට් දෙකක් මෙතන සටහන් වෙන්න අවශ්‍ය කරනවා. ඒ වගේම ඔබට පුළුවන් මේ පිළිතුර තවත් ආකාරයකට ඔබට ලියන්න පුළුවන්.
මෙන්න මේ විදිහට. ඔබෙන් අහලා තියෙනවා මේ ෆන්ක්ෂන් 1 එකට එන පදේ ලියන්න කියලා කියනවා. ඉතින් ෆන්ක්ෂන් 1 කියන තැනට එන පදේ තමයි ඔබ මෙන්න මෙතන මේ ලිව්වේ average කියන පදේ. ඒ වගේම cell 1 කියලා ඔබෙන් අදහස් කරන්නේ මෙන්න මේ පදේ B4. ඊට පස්සේ cell 2 කියලා ඔබෙන් අදහස් කරන්නේ මෙන්න මේ B15. ඒ කියන්නේ ආරම්භක කෝෂය සහ අවසාන කෝෂය. ඒ කියන්නේ පළවෙනි සෙල් එක සහ මේ data පරාසයේ තියෙන පළවෙනි කෝෂය සහ අවසාන කෝෂය තමයි මේ cell 1 කියලා කියන්නේ ආරම්භය, cell 2 කියලා කියන්නේ අවසානය. ඉතින් මේ දෙක මේ විදිහට ඔබට ලියන්න පුළුවන්. මේ ආකාරයටත් ඔබට මේ ක්‍රම දෙකටම ඔබට ලකුණු ලබා දෙනවා. අපි බලමු මේ average එකක් ගන්න විදිහ අපි Excel sheet එකකට ගිහින් අපි බලමු කොහොමද අපි මේක ලබා ගන්නේ කියලා ඔබට බලන්න පුළුවන්. අපි බලමු මෙන්න මේ ටිකේ average එකක් අපි මෙතනට අරන් බලමු. මෙතනට අපි සටහන් කරන්න ඕන සමානයි average මම මෙතනින් ගන්නවා. මේ average කියන එක ගත්තට පස්සේ average අරන් වරහනක් ඕපන් කරලා මෙන්න මෙතන සිට මගේ E1 සිට E6 දක්වා මේ කෝෂ පරාසය මම මෙතනට දෙනවා. මේ බලන්න E1 සිට E6 දක්වා මෙන්න මේ කෝෂ පරාසය. මේක දීලා මම මේ වරහන ක්ලෝස් කරලා දැන් මෙතන සිලෙක්ට් වෙලා තියෙන කෝෂ පරාසය සෙල් රේන්ජ් එක. දැන් මම එන්ටර් කී එක ප්‍රෙස් කරාට පස්සේ මෙතන ඇවරේජ් එකක් එනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔබට ලබා ගන්න පුළුවන් ඇවරේජ් එක. ඉතින් ඔබේ ප්‍රශ්නෙන් අහලා තිබුණෙත් ඒ වගේ අපට බලා ගන්න පුළුවන් වෙනවා. මම හිතනවා මේ ප්‍රශ්නේ ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඊටමත් සරල ප්‍රශ්න අහන්නේ ඔබට කෝෂ පරාසය නිවැරදිව හඳුනාගෙන මේවට පිළිතුරු සපයන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි බලමු දෙවෙනි ප්‍රශ්නය. දෙවෙනි ප්‍රශ්නය ඔබෙන් අහලා තියෙනවා දෙසැම්බර් මාසය සඳහා සාමාන්‍ය මාසික තේ මිලෙහි වෙනස පහත දැක්වෙන පරිදි ගණනය කරනු ලැබේ. ඔබට දීලා තියෙනවා මේ මිල ගණන් වල වෙනස සොයා ගැනීමට අවශ්‍ය මඟ පෙන්වීම මෙතන කරලා තියෙනවා. ඊට පස්සේ දෙසැම්බර් මිලෙන් අඩු කරන්න කියලා කියනවා නොවැම්බර් මාසයේ මිල. ඒ කියන්නේ මෙතන තියෙනවා දෙසැම්බර් මිල, මෙතන තියෙනවා නොවැම්බර් මිල. ඒ කියන්නේ මේ මෙන්න මේ කෝෂයෙන් මේ කෝෂය අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ B15න් ඔබ අඩු කරන්න ඕනේ B14. ඉතින් ඒ සමීකරණය ඔබ මෙතනට තමයි ලබා දෙන්න ඕනේ. මෙන්න මෙතනට තමයි මේක අදාළ වෙන්නේ. ඉතින් C15 කෝෂය කියලා කියන්නේ මෙන්න මෙතන. ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ මේ කියන උපදේශ හරියටම පිළිපදින්න ඕනේ. ඔබට කියලා තියෙන්නේ මෙතන දෙසැම්බර් මිලෙන් නොවැම්බර් මිල අඩු කරන්න කියලා තියෙන එකෙන් මෙතනින් මෙහාට අඩු කරන්න කියලා කියන්නේ. ඔබට පුළුවන් අඩු කරන්න මේ 14න් B14න් B15 අඩු කරන්න පුළුවන්. නමුත් ඔබ එහෙම කරන්නේ නැහැ. මේ දීලා තියෙන උපදේශ නිසියාකාරව පිළිපදින්න අවශ්‍ය කරනවා. ඉතින් C15 කෝෂය ඔබ ඉස්සලාම හොඳට අවබෝධ කරගන්න මේ C15 කෝෂයේ කොතනද තියෙන්නේ කියලා. මෙන්න මෙතන තියෙන්නේ. මෙතනට තමයි අපි මේ පිළිතුර ලබා ගන්නෙ. මේ විදිහට ඔබට අඩු කරලා ගන්න පුළුවන් ආකාරයේ සූත්‍රයක් ලියන ලැබෙහි function 2 cell 3 සහ cell 4 වලට අදාළ පද ලියා දක්වන්න කියලා කියනවා. ඉතින් අර ඉස්සෙල්ලා ප්‍රශ්නේදී අහපු ආකාරයට තමයි දැන් ඉතින් ඔබට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් පිළිතුරක් ලබා ගන්න පුළුවන්. B15න් ඔබ සමාන ලකුණ B15න් අඩු කරනවා B14. B15 B14 අඩු කරනවා මේ කෝෂයෙන් මේ කෝෂය අඩු කරනවා. මෙතනට තමයි මේ ලිපිනේ අපි කෝෂ ලිපිනේ අපි මෙතනට තමයි ලබා දෙන්නේ. ඔබට මේකට පිළිතුරු දෙකක් ලියන්න පුළුවන්. මේ පිළිතුර හෝ සම් ඇසුරින් ඔබට ලියන්නත් පුළුවන්. මේක මාක් ස්කීම් එකේ තියෙන දෙයක්. B15න් ඍණ B14 සම් කියන ශ්‍රිතය භාවිත කරලා ඔබට ලියන්නත් පුළුවන්. ඉතින් මේ ක්‍රම දෙකටම ඔබට ලකුණු ලබා දෙනවා. අපි බලමු C ප්‍රශ්නය. C ප්‍රශ්නය අපි මේ කියපු දේ අපි පොඩ්ඩක් බලමු. Excel sheet එකට ගිහින් හදලා බලමු. ඒ කියන්නේ අපිට කලින් තිබුණු ප්‍රශ්නට අනුව මෙන්න මේ කලින් තිබුණ සෙල් එකෙන් මේ සෙල් එක අඩු කරන්න ඕන. අපි මෙතනට ආරම්භ බලමු ඒ වගේ එකක්. මම සමාන ලකුණු ගහලා මෙන්න මේ සෙල් එකෙන් අඩු කරනවා මෙන්න මේ සෙල් එක. මේ විදිහට තමයි අපට පිළිතුරක් ලබා ගන්න දීලා තිබුණේ. ඉතින් ඍණ 9ක් කියලා එනවා. අර සම් ඇසුරෙන් අපට හදා ගන්නත් පුළුවන්. අපි ඒකත් බලමු.
සමානයි සම් වරහන් දාලා if 6න් අඩු කරනවා if 5 වරහන් වහලා මම එන්ටර් කරනවා ඒත් ඒ පිළිතුරම ලැබෙනවා. ඒ නිසා ඔබට මේ පිළිතුරු දෙකෙන් කුමන පිළිතුර ලැබුණත් ඔබට නිවැරදිව ලකුණු ලබා දෙනවා. ඊට පස්සේ අපි බලමු ඊළඟ ප්‍රශ්نين අහනවා C15 කෝෂයේ ඇති සූත්‍රයේ C4 කෝෂයට පිටපත් කරනු ලබන්නේ නම් C4 කෝෂෙහි දැක්වෙන සූත්‍රය කුමක්ද? ඒ කියන්නේ මෙන්න මෙතන C15ට අපි මෙන්න මේ ඇතුළත් කරපු සූත්‍රය මේක අපට පිටපත් කරන්න කොපි කරන්න කියලා කියනවා C4ට මෙන්න මෙතනට කොපි කරොත් මෙතන කොහොමද ඒක පෙන්වන්නේ? අනිවාර්යෙන්ම මෙතනට අපි ගත්තේ මේකෙන් මේක අඩු වෙලා මෙතනට ආවොත් මෙතනින් මෙහෙම අඩු වෙලා කලින් එකකින් අඩු වෙලා තමයි එන්නේ. මෙතනට ගත්තොත් අනිවාර්යෙන්ම එන්නේ B4න් අඩු වෙන්න ඕනි B3. ඒ විදිහට ඔබට පිළිතුරු ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. B4න් අඩු වෙන්න ඕනේ B3. මේක තමයි නිවැරදි පිළිතුරු බවට පත් වෙන්නේ. මේ ඇතුළත් කරපු මෙතෙන්ට ඇතුළත් කරපු සූත්‍රය අපි මේ පැත්තට පිටපත් කරොත් B4 කෝෂයේ ඔබට C4 කෝෂයේ ඔබට පෙන්වන්නේ මෙන්න මේ ආකාරයෙන් මෙතන. අපට මේකත් බලන්න පුළුවන් Excel sheet එකේ අපි බලමු. මෙන්න මේ සූත්‍රය අපි මේ පැත්තට කොපි කරනවා කියලා කියන්නේ මෙහෙම drag කරන්න පුළුවන් මේ hand fill එකකින් අපිට drag කරන්න පුළුවන්. මේ විදිහට ගත්තොත් drag වෙනවා. ඉතින් මේ ඕනම තැනක මෙන්න මේ සූත්‍රය මෙතන ඔබට පේනවා. මෙතනට අදාළ සූත්‍රයත් ඊට පස්සේ ඔබට පෙන්눔 කරනවා. ඉතින් ඒ ආකාරයට අපට හදලා බලන්න පුළුවන්. අපි බලමු ඊළඟ ප්‍රශ්නේ. මේ ඇසුරින් අහලා තියෙන තව ප්‍රශ්න දෙකක් අහලා තියෙනවා. වර්ෂ 2015 සඳහා සාමාන්‍ය මාසික තේ මිලෙහි විචල්්‍ය පෙන්වීම සඳහා පැතුරුම්පත් මෘදුකාංගවල ඇති සුදුසු ප්‍රස්ථාර වර්ග දෙකක් නම් කරන්න. ඔබ දන්නා මේ ප්‍රස්ථාර අපට තියෙනවා ප්‍රස්ථාර කීපයක් තියෙනවා මේ Excel වලින් අපට අඳින්න පුළුවන්. ඉතින් තියෙනවා bar chart තියෙනවා. ඒ වගේම line charts තියෙනවා, column charts තියෙනවා. ඉතින් මම මේවා පෙන්නන්නම් ඔබට. මෙන්න මෙතන තියෙනවා මේ තියෙන්නේ column charts. මෙතන තියෙනවා මේ line charts. මෙතන තියෙනවා bar charts. මෙතන තියෙනවා area තියෙනවා. ඊට පස්සේ මෙතන P තියෙනවා. ඉතින් මේ කැමැති charts වර්ග තුනක් ඔබ නම් කරොත් දෙකක් ඔබ නම් කරොත් ඔබට ලකුණු ලබා දෙනවා. ඉතින් මම මෙතන තුනක් නම් කරලා තිනවා. තුنين ඔබ කැමැති දෙකක් නම් කරන්න අනිවාර්යෙන්ම ඔබට ලකුණු හිමි වෙනවා. ඉහත හතරෙහි පිළිතුරට අදාළ ප්‍රස්ථාර ඇඳීමට තිරස් අක්ෂය සඳහා යොදාගත යුතු කෝෂ පරාසය කුමක්ද? ඒ කියන්නේ 2015 සාමාන්‍ය මාසික තේ මිලෙහි වෙනස් වීම පෙන්වීම සඳහා අපට chart එකක් අඳිනවා නම් අපට අවශ්‍යයි මෙන්න මේ කොට මෙන්න මෙතන ඉඳලා A4 සිට මෙන්න මේ B15 දක්වා මෙන්න මේ කෝෂ පරාසය අපට අවශ්‍ය කරනවා. එතකොට ඔබට ගන්න පුළුවන් තිරස් අක්ෂයට මේ කොලම් එකේ තියෙනවා ගන්නත් පුළුවන් B කොලම් එකේ. ඔබට නිවැරදි පිළිතුර ඔබට ගන්න පුළුවන් A4 සිට A15 දක්වා හෝ B4 සිට B15 දක්වා කියන මෙන්න මේ කෝෂ පරාසය ඔබට ගන්න පුළුවන්. A4 සිට A15 හෝ B4 සිට B15 හෝ කෝෂ පරාසය ඔබට ගන්න පුළුවන් මේ කියන ආකාරයට chart එක නිර්මාණය කිරීම සඳහා තිරසක්ෂය සඳහා. මම හිතනවා ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු 2017 අවුරුද්දේ Excel වලින් අහලා තියෙන ප්‍රශ්නේ. ඉතින් දරුවනේ ඔබට ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම WhatsApp group එකට join වෙලා ඔබට ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. නොමිලේම ඔබට මම පෙන්වන්න සැදී පැහැදී සිටිනවා. ඉතින් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉදිරියේ එන විභාගයට සාර්ථකව මුහුණ දෙන්න හැකියාව ලැබේවා කියලා ඔබට ප්‍රාර්ථනා කරනවා. ඊළඟ වීඩියෝ එකකින් ඉතා ඉක්මනින් අපි හමු වෙමු.